දැන් ඔය ප්‍රසිද්ධ දේවාලයක් නේද සීනිගම. මෙහෙත් ඇවිල්ලා කියනවත් දන්නේ අර කට කෙලවියන් කියලා. මිනිස්සු වැඩිපුරම මං ඉතින් මෙව්වා කියලා මට මොනා කරයිද දන්නේ නෑ ඉස්සරහට. කියලා දානවා ඉතින් ආයෙ මෙහෙට බණවලට කියන එක්කුත් නෑ. වැඩිපුරම සීනිගම ගිහින් මිනිස්සු මොකද්ද කරන්නේ? සෙත් පතනවද? ඇබරියම්ම කියලා කියනව නේද? කියනවනේ කකුල් කැඩියන් කියලා කියන්නේ නැද්ද? කොරවයන් කියලා පණ්ඩු ගැට ගන්න. කාටද? මේ පැතිවලත් එහෙමද නෑ? පොඩි හරි හොරකමක් වුණොත් මොකද කරන්නේ? වෙනසනේ පතනවනේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. මැරෙන්න කලින් ජීවිතෙන් නතර කරන්න ඕන එකක් තමයි හොඳට මතක තියාගන්න. අනුන්ට වෛර කරන එක නවත්තන්න. මිනිස්සු අපිට කොච්චර දෙස් දෙවොල් තිබ්බත් මම මේ කියන එක හොඳට අහගන්න. අපිට එදිරිවාදිකම් කරපු මිනිස්සු ඇති නැද්ද? කකුලෙන් ඇදපු උදවිය නැද්ද? ඉස්කෝලේ යන කාලේ ඉඳන් හතුරුකම් කරපු මිනිස්සු නැද්ද? කසාද බැඳපු දා ඉඳන් කෙනෙහිලිකම් කරපු නැන්දම්මලා නැද්ද? ගෙදර ආපු දා ඉඳන් ගම රටත් එක්ක අප්පිරියා කරපු මිනිස්සු නැද්ද? රස්සාවත් එක්ක එපා කරපු යාළුවෝ නැද්ද? ජොබ් එකත් එක්ක එපා කරපු ආයතනයේ සමකාලීනව සේවකයෝ නැද්ද? ඔය ජීවිතේ අප්පිරිය වෙන තරමට අප්‍රසන්න මිනිස්සු හම්බෙලා ඇති. බොහොම කරුණාවෙන් දේශනා කරන්න සත්පුරුෂ පින්නතුනි පොළු තියපු මිනිස්සු ඇති නැද්ද? නැද්ද සල්ලි ඉල්ලගෙන ආපහු දීපු මේ පැති වල එහෙම නැතුව ඇති මං කියන අනිත් පැති වල ඉල්ලගත්තාම ටිකක් දෙනවා හොරයි. ඔය සමහරු ඉන්නවනේ කියනවනේ හාමුදුරුවනේ දුන්නොත් දෙන්නේ 500යි. ඇයි ඒ? ගන්න බැරි නම් දෙන්නේ 500යි. අරගෙන ඕන තරම් දෙන්න ඇත්. නැත්තන්ගේ ජීවිතේට බොරු කියපු මිනිස්සු කොච්චර ඉන්නවද? රවට්ටපු මිනිස්සු කොච්චර ඉන්නවද? එකපාර නෙමෙයි දෙපාර රවට්ටපු මිනිස්සු කොච්චර ඉන්නවද? බොරු පොරොන්දු දීපු මිනිස්සු කොච්චර ඉන්නවද? අප්‍රසන්න කරපු මිනිස්සු කොච්චර ඉන්නවද? බුදුහාමුදුරුවෝ මොකද්ද උගන්වන්නේ? බුදුහාමුදුරුවෝ මොකද්ද කියන්නේ? ඒ මිනිස්සුන්ට අල්ප මාත්‍රයකින්වත් වෛර කරන්න එපා. ඒ මිනිස්සුන්ට අහිතක් පතන්න එපා. ඒ මිනිස්සුන්ට දෝෂයක් නගන්න එපා. ඇයි පින්නතුනේ මෙහෙම ඕවා කරන්න එපා කියන්නේ? මෛත්‍රී කරන්න පුළුවන් එකම ආත්මෙ මොකද්ද? බල්ලොන්ට මෛත්‍රී කරිය හැකිද? මෛත්‍රී වඩන්න පුළුවන් සතෙක් කියමු බලන්න. මොන සතාටද මෛත්‍රී වඩන්න පුළුවන්? මෛත්‍රී වඩනවා කියන්නේ මේ අමුතුවෙන් කරන එකක් එහෙම නෙමෙයි. මැරෙන්න කලින් මේ කැත ගති නවත්තලා මැරෙන්න ඕනේ. හේතුවක් තියෙනවා. සංසාරේ පින්නතුනේ හරි කාලෙකින් අපි මිනිස්සු වෙලා උපදින්නේ. දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්න ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැද්ද? කල්ප ගානක් යනකම් මිනිස්සු වෙලා උපදින එකක් නෑ. හේතුව අර බුදුහාමුදුරුවෝ දේශනා කරනව නේද ආනන්ද හාමුදුරුවන්ට? ආනන්ද මේ මහ පොළොවට නියපොත්ත ගහලා වැලි ටිකක් ගත්තාම ඕකේ රැඳෙන්නේ කොච්චරක්? ඒ වගේ බොහොම පොඩි ප්‍රමාණයක් පින්නත් මිනිස්සු වෙලා උපදින්. කල්ප ගානක් යනකම් ආය අපි.. මිනිස් වෙලා උපදින එකක් නෑ. දැන් ප්‍රශ්නයක් තියෙනවා. මොකටද මිනිස් වෙලා උපදින්නේ? ගැටලුවක් තියෙනවා. මේක ඉතින් තේරෙන්නේ නෑ හොඳ. මට අද එනකොට කතා කරනවා පින්වතුනේ, හෙට ලෝක සුදු සැරයටි දිනේ මං හිතන්නේ. හෙට. එක අපේ ඇස් පේන්නේ නැති තරුණයෙක් කතා කරලා කියනවා, හාමුදුරුවනේ මිනිස්සුන්ට මේක ගිහින් අද කියන්න. දැන් මේ එනකොට කතා කරේ ඔය මේ බොහොම ළඟින් මේ හැලිය ගොඩට එහායින් කතා කරේ. මිනිස්සුන්ට කියන්න ඇස් පේන මිනිස්සු හරි පින්වන්තයි. ඇස් පේන්නේ නැති මිනිස්සු පව්කාරයි කියලා කියනව නෙමෙයි හොඳ. හැබැයි ඒ මිනිස්සුන්ට ඇස් දෙකේ වටිනාකම තේරෙන්නේ නෑ. තේරෙනවද ඔය ඇස් දෙකේ වටිනාකම? ඔක තේරෙන්න පේන්නේ නැති වෙන්න ඕන. ඔය තරුණයා කියනවා හාමුදුරුවන්ගේ බණ පුදුම විදියට මං අහනවා. සංසාරේ කරන එකම ප්‍රාර්ථනාව මොකද්ද? ඔය මේ කනෙන් අහපු ඔය කටින් කියපු බණ කියපු හාමුදුරුවෝ සංසාරේ කවදා හරි දෑහැට දකින්න ඕනේ. තියෙන ප්‍රාර්ථනාව අපිට ඕකේ වටින මං කියන්නේ මේ මම දකින එකක් නෙමෙයි. මොකක් හරි මේ ලෝකේ දකින එකක් ගැන සංසාරේ හැමදාම ඇස් පේන්නේ නෑ පින්නතුනේ. ඒවා හරි කලාතුරකින් පිහිටන දේවල්. ඕකේ වටිනාකම තේරුම් ගන්න. ඉන්ද්‍රියන් පිනවන්න පිනවන්න වැඩිපුරම පිනවන්න මොකේද? අපේ යහපතට, අනෙකාගේ යහපතට, අපේ ආධ්‍යාත්මයේ විමුක්තියට. දැන් මොකද්ද ආධ්‍යාත්මයේ විමුක්තිය? තේරුම් ගන්න පුළුවන් පොඩි කාලයයි තියෙන්නේ. දැන් මේ එක්කහු වෙලා ඉන්න අම්මලා තාත්තලා සියලු දෙනාම දන්නවනේ ඔය ඉපදිලා ඉන්නේ කියලා දන්නවනේ. මෙතන කවුරුවත් නැහැ නෙමෙයි ඉපදිලා ඉන්නවා කියලා දන්නේ නැති කවුරුත් නෑ. සේරම දන්නවා. කවුද දන්නේ ජරාවට පත් වෙනවා කියලා? මේ වයසට යන ලෙඩ වෙන්න ඕක නොදන්න කෙනෙක් ඉන්නවා. ඕක නොවිච්ච කෙනෙක් ඉන්නවා. මැරෙන්න කලින් මිනිස්සු ඉගෙන ගන්න ඕනේ ජරාවටයි ව්‍යාධියටයි පත් වෙනකොට. ජරාවටයි ව්‍යාධියටයි පත් වුනහම මේ ලෝකේ හැම එකක්ම අපිට නැති වෙනවා. මොනවාද නැති වෙන්නේ නැත්තේ ජරාවටයි ව්‍යාධියටයි පත් වුනහම? හැම එකක්ම නැති වෙනවා. පළවෙනි එකටම තමා අපිට නැති වෙනවා අපේ කැමති දේවල් අපිට නැති වෙනවා. දැන් අපි හිතමු ක්ලිනික් එකට යන්න වෙනවා. ව්‍යාධියට පත් වුණා. අපි සැලූන් එකට ගිහිල්ලා ක්ලිනික් එකට යනවද? මිනිස්සු කැමැත්තෙන් තමයි. දැන් මෙතන අද ඉඳගෙන ඉඳලා ගියපුවාම නේ දැන් ඔය වැහි පොදටත් එක්ක අපි හිතමු මිනිස්සුන්ට කෝපි ටිකක් කහට ටිකක් බොන්න හිතුණා කියලා. නේ අපේ තරුණයන්ට සිගරට් එකක් බොන්න හිතේ. තාත්තලාටත් ඔය සිගරට් බීඩියක් සිගරට් එකක් මේ පැති වල බොන්න නැතුව ඇති මං කියන්නේ අනෙක් පැති වල එහෙමයි. බොන්න හිතේ. මිනිස්සු බත් කයි. ව්‍යාධියට පත් වුනහම මොකද වෙන්නේ? මේ කැමති දේවල් කරන්න බැරුව යනවා. දැන් ඔය ඇත්තෝ අද බණට එන්න කලින් ඔය ඇඳුම අරගෙන බැලුවේ නැද්ද මේක මැච් වෙනවද සෙට් වෙනවද? මේක නැතුව වෙන එකක් අඳිනවද? මේක හෝදලා නැද්ද මැදලා නැද්ද? නේ මේක ඇන්දේ නෑ මේක අද ඔහොම තියෙනව නේද ගත්තාම නිකන් කීපයක් බලනවා. ව්‍යාධියට පත් වෙච්ච ගමන් මොකද වෙන්නේ? දැකලා තියෙනවද අර ටිකක් අමාරු වුණාම කවුරු හරි ඇඟට රෙදි කෑල්ලක් දැම්මොත් නෙමේද අපේ විලි වහ ගන්න වෙන්නේ. ව්‍යාධිය තරම. ව්‍යාධියට පුළුවන් පින්නතුනි අපේ අඳින ඇඳුම වෙනස් කරන්න. බැරිද? පුළුවන්. මේ කාටවත් පුළුවන් ද නොනා ඉන්න පුළුවන්ද සුමානයක්? දවසක් නොනා හිටිය හැකිද?. ව්‍යාධියට පුළුවන් අපේ පිරිසුදුකම, අපේ හරි කැමැත්තෙන් නාන්න, අපිව නාවන්න නැතුව තියන්න පුළුවන්. බැරිද? මොකේටද? ව්‍යාධියට. පින්වතුනි, ව්‍යාධියට පුළුවන් ඔය අපි හදාගත්ත ගෙදර දැන් සමහර විට දැන් අපි මෙහෙම කියමුකෝ. ළමයි අද බණට එනකොටත් සමහරු ළමයි පන්ති ඇරලා එනකන් සමහර අම්මලා කොහෙවත් යන්නේ නෑනේ නේ. ස්කූල් ටයිම් එකේදී මොන වැඩ තිබ්බත් යනවා. ඒකේ වෙනසක් කරන්නේ නෑ. නමුත් පින්වතුනි, ව්‍යාධියට පත් වුණහම පුළුවන් ද මේ ළමයා එනකන් යන්න බෑ. සියල්ල නවතිනවා. තියටර් එකට මිනිස්සු ගන්නකොට කොහොමද ගන්නේ? අපිට කැමති ඇඳුම සිලෙක්ට් කරන්න පුළුවන්. සුදු සරමයි ෂර්ට් එකයි ගේන්න වෙනවා. ඊට පස්සේ මේවත් තේරුම් ගන්න ඕන ජීවත් වෙලා ඉන්න කාලේ. අපේ කෑම බීම ටික කාටද වෙනස් කරන්න පුළුවන්? ව්‍යාධියට පුළුවන්. අපේ ඇඳුම. අපිට කැමති රත්තරන් බඩු තියා කිසිම දෙයක් දාගෙන ඉස්පිරිතාලේ ඉන්න පුළුවන්. දැන් කියන්න බලන්න ව්‍යාධියට මොකද්ද වෙනස් වෙන්නේ නැත්තේ? වෙනතුනේ ව්‍යාධියට අපිත් වෙනස් වෙනවා. ව්‍යාධියට පුළුවන් අපිට අපිව නැති කරන්න. බුදුවරු දේශනා කරේ ඒකයි. ව්‍යාධි දුක්ඛෝ, ව්‍යාධිය කියන්නේ හරි දුකක්. සල්ලි තිබ්බට දැන් වැඩක් තියෙනවද? දරුවෝ හිටියට වැඩක් තියෙනවද? බිරිඳ හිටියට වැඩක් තියෙනවද? ව්‍යාධියට පුළුවන් පින්වතුනි. දැන් හිතන්න, දැන් මේ මගේ අත, මට මේ මේසෙ උඩ තියෙන මේ වට්ටිය ගන්න බැරි වෙන දවසක් එන්න ව්‍යාධි. අපේ හාමුදුරුවෝ කෙනෙක් අපවත් වුණා. මිනිස්සු තේරුම් ගන්නේ නෑනේ මේ වයසට යනවා ලෙඩ වෙනවා කියලා. එහෙම තේරුම් ගන්නවා නම් ඔය කැත විදිහට හැසිරෙන්න. උන්වහන්සේට පින්වතුනි අර දරුණු පපුවේ අමාරුවක් තිබ්බා. දන්නව නේද අර පපුවේ අමාරුව හැදුනහම අර දිව යට තියෙන පෙත්තක් තියෙනවා. හාමුදුරුවෝ අපවත් වෙලා හිටියේ අර මේසේ උඩ. හාමුදුරුවෝ ඇඳේ කෙළවරේ හිටියේ. ඇඳ ගාවම මේසේ උඩ තියෙනවා අර බෙහෙත් ටික. ඒ බෙහෙත් එක දිහාට අත දික් කරගෙන තමයි හාමුදුරුවෝ අපවත් වෙලා හිටියේ. ව්‍යාධිය තරම. ව්‍යාධියට මොකද්ද තීරණය කරන්න බැරි? දැන් මේ පින්නතුන් කැමතිද ඔය ඉඳගෙන ඉන්න තැන්වල කෙල ගහන්න කැමතිද? ව්‍යාධිය හැදුනොත් එහෙම. ව්‍යාධිය තමයි නේ මිනිස්සුන්ට. මං කියන්නේ මේ ඇඟේ මොකක්ද අපි මේ නඩත්තු කරන්නේ? මං ගියා ඔය ත්‍රිකුණාමලේ බණකට කියනකොට මාව එක්කන් ගියා අර මිනී කපනවා බලලා තියෙනවද? මිනී කියන්නේ මල කඳක් කපනවා. මල් ශාලාවකට ගියා. වෙනදුනේ කපලා මේ බඩ අනිත් පැත්තට පෙරලලා. නේ කහ පාට ලේ ගෑවිච්ච මේ අඟල් එක හමාරක දෙක මේ තට්ටුවක්. මට මගේ ඇඟ අත ගන්න හිරිකිත හිතුණා. මේ නවාණුවක් ව්‍යාධීන්ගෙන් රෝගයෙන් පිරිච්ච මේ ඇඟ මේ ඉන්ද්‍රිය පහ සතුටු කරන්න නෙමෙයිද හැම එකක්ම කරන්නේ? කරජකේ මාංශකේ නඩත්තු කරන්න නෙමෙයි වෙන මොකේද? මිනිස්සු හැම එකක්ම කරන්නේ මේ ජරහන්ත ශරීරය පවත්වාගෙන යන්න. මොකටද මරාගන්නේ? මොකටද එදිරිවාදිකම් පිරිමහන්නේ? මොකටද වෛරක්කාරකම් පිරිමහන්නේ? මේ ජරා ගොඩ මේ ඇඟ මේ මස් ටික නඩත්තු කරන්නට නෑ. ජීවිතේ හරි අවබෝධයෙන් ඉන්න. වෙනත් නේ අපිට සිද්ධ වෙනවා දවසක මේ ව්‍යාධිය හැදුනහම අර දැකලා තියෙනවද?. ඇඳ ගාව බකට් එකක් තියාගෙන කෙල ගහනවා. සල්ලි තියෙන මිනිස්සුන්ට ඔහොම කෙල ගහන්න වෙන්න. ඒ මිනිස්සු කොහාටද කෙල ගහන්නේ? දැකලා තියෙනවද? ඉන්න තැන මල මුත්‍රා කරන උදවිය දැකලා නෑ? සල්ලි තියෙන මිනිස්සුන්ට ඕක වෙන්නේ නැද්ද? නේ ඕන්නම් අර පැම්පර්ස් එකක් අඳ ඔච්චරයි. වෙන මොකද්ද? කියමු බලන්න ව්‍යාධියට දුප්පත්කම පොහොසත්කම බලපානවා. මේ අපි මෙහෙම මැරෙන මිනිස්සු වෙනදුනේ. මොකටද ඔය අඬ දබරකම් තියාගන්නේ? අර මේ පැති වල ගෙවල් වල දබර වෙනවද නෑ? නැතුවද මං හිතන්නේ. මේ හැම අම්මා කෙනෙක්ම වේසි කියලා බැනුම් අහලා ඇති නැද්ද? මේ පැති වල නැතුව ඇති මං කියන්නේ බොහෝ පැති වල අම්මලා බැනුම් අහලා තියෙනවා. මොන වේසිද ඇති හැටි ගුටි කාලා ඇති. තඩි ගහන්නේ නැද්ද ගෙවල් වල පොඩ්ඩ බැරි වෙච්ච ගමන් කවුද? මේ අම්මලාට ඔය ජීවිතේ වැඩිපුරම කුණුහරුපෙන් බැනලා තියෙන්නේ කවුද? නෑ මං නිකන් කියනවට කල්පනා කරා ඔහොම ඉඳගෙන ඉන්න ගමන්. ජීවිතේට අල්ලපු ගෙදර මිනිස්සු කුණුහරුපෙන් බයිනවද? එහෙම පාර යනකොට කවුරුවත් අපිට බැන බැන යනවද මේ පැති වල නෑ? කවුද බයි? අර මේ පැති වල පවුල් ප්‍රශ්න නැති හින්දා බයින් නැතුව ඇති මං කියන්නේ තියෙන පැති වල වැඩිපුරම බයින්නේ සෙනෙහබර ස්වාමියා නැද්ද? කියන පද ගොඩවල්. ඉස්සරළම කසාදේ අප්පිරියා වුණේ මොකෙන්ද? මං මෙව්වා පින්වතුනි ඕන තරම් අහලත් තියෙනවා කියලා තියෙනවා. සමහර අම්මලා නම් කියනවා හාමුදුරුවනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. මේ ඇත්ත ඇහුවත් කිය හාමුදුරුවනේ ළමයි හින්දා ඉන්නේ කියලා. අප්පිරියා වෙලා. ඇයි ඒ? හාමුදුරුවනේ බැඳලා ඉස්සරළම කුණුහරුපෙන් බැනපු දවසේ තමයි මොකද්ද වුනේ? අප්පිරියා වුණේ කිව්වා. ඔය මිනිස්සු හිනා වෙලා හිටියට මිනිස්සු එළියට සතුටින් හිටියට මිනිස්සුන්ගේ ගෙවල් ඇතුලේ පුදුම ප්‍රශ්න පින්නතුනේ. මිනිස්සු ගෙවල් වල හරි පීඩනයෙන් ඉන්නේ. මිනිස්සු ගෙවල් වල හරි ගැටලු වලින් ඉන්නේ. මෙතන මේ තාත්තලත් ඉන්න හින්දා මං අහන්නේ මේ වෙනකොට කී ගමනක් විතර තඩි ගහලා ඇද්ද? කාටද? නෑ නිකන් ඔය ඉන්න ගමන් හිතන්න ලොකුවට ගන්න එපා නිකන් ඉන්න ගමන් කල්පනා කරන්න. උපදීන සම්මජ්ජාතියකටවත් මනුස්සාත්මෙක් උපදින්නේ නැහැ. වාචාය සංවරෝ සාධු මිනිස්සුන්ගේ වචනවල බොහොම කටක් ඇරලා මොකක් හරි කියනවා නම් කියන්න ඕනේ. කාගේ හරි සිතට, කාගේ හරි යහපතට, කාගේ හරි පැවැත්මට. අපේ ගෙවල් වල කටක් ඇරලා මොකක් හරි කිව්වොත් මොකේද? එහෙම හිත නිවෙනවද ගෙවල් වල කට්ටිය කතා කරනකොට? වැඩිපුරම ලේ ටික පිච්චිලා ඇඟත් එක්ක දෙරි ගිහලා තියෙන ගෙදර ඉන්නකොට නෙමෙයි. අම්මලා ගැහෙනවා පින්නතුනේ සමහරක් වෙලාවට. තාත්තලා කොල්ලට අවුරුදු 21කින් උඩ නම් දෙන්නම බලාගෙන ඉන්නේ මොකේද? කොයි වෙල මේ පැත්තේ වල කොල්ලෝ ගංජා ගහනවද නැතුවද? නෑ ඇත්තටම අහන්නේ. බොහෝ පැතිවල ළමයි පින්නතුනේ මේ පොඩි ළමයි අවුරුදු 16 17 උන් පෙති බොනවා හරියට දැන්. ගෙවල් වලට හොයන්නත් බෑ. හැන්දෑවට සේරම එක්කහු වෙලා මොකද කරන්නේ? ඔය ලෝකේ නැති ජරා ගොඩවල් ගන්නවා. මං මේ තරුණ මහත්වරුන්ට ආදරණීය දරුවන්ට කියන් බොහොම කරුණාවෙන් කියන් ජීවිතේ හොඳට පුරුදු වෙන්න. ළමයින්ගෙන් අහනකොට ළමයි කියනවා හාමුදුරුවනේ ආතල් එකට කරන්නේ කියලා. අම්මට තාත්තට මෙතන ඉන්න කියන් ගෙවල් වල දරුවන්ගේ පෞරුෂය බිඳින්න එපා. ගෙවල් වල දරුවන්ගේ ආත්ම ගෞරවය නැති කරන්න එපා. ගෙවල් වල වැඩිපුරම කරන එකක් මොකද්ද? දරුවෙකුටත් ආත්ම ගෞරවයක් තියෙන්න ඕනේ. දරුවෙකුටත් පෞරුෂයක් තියෙන්න ඕනේ. ගෙවල් වලින් ඉස්සරළම කරනවා. ළමයාට අවුරුදු 15 16 වෙනකොට. නේ ඔය සමහරු කියනව නේද තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා. කියනවා. සමහර තාත්තා මගේ මේ ලෙයින් මසින් ජාත කරපු එකම දුවට වෙනතුනේ මේ රට පහක මිනිස්සු පාවලා දීලා බයිනවා. රට පහක මිනිස්සු පාවලා දීලා බයිනවා. කවුද බයි? තාත්තා. එනිසා මතක තියාගන්න, දෙමව්පියන්ගේ ලොකු වගකීමක් තියෙනවා. දරුවන්ගේ ආත්ම ගෞරවය කෙලසන්න එපා. කියන්නේ නැද්ද ළමයිට තොපිට මගුල් විසේ කියලා? දෙමව්පියෝ කියන්නේ එකටම පුරුදු වෙන්න. දරුවන්ට හොඳ ආත්ම ගෞරවයක් දෙන්න. ආත්ම ගෞරවය අභිමානය නැති වුණාම කොල්ලෝ මොකද කරන්නේ? ඒවා අර වෙන කොහෙන්වත් ළමයි කියනවා හාමුදුරුවනේ අපේ අම්මයි තාත්තයි අපිට ආදරේ නෑ කියලා. දරුවොත් එක්ක හොඳට ඉන්න. මොන හොඳක්ද පින්වතුනි බඩේ ඉන්න කාලේ ඉඳන් කුණු හරප කියනවනේ ගෙවල් වල. පළවෙනි ළමයා හම්බෙලා දෙවෙනි ළමයා හම්බෙනකොට දැන් මේ ඉන්න අම්මලා තාත්තලාව කල්පනා කරන්න ඕන බණ අහන ගමන් මොනවාද මම මගේ බිරිඳට බබා හම්බ වෙනකොට කුණු හරපෙන් කී පාරක් පැනලා තියෙනවද? අම්මලා කල්පනා කරන්න ඕන මොකද්ද? ආ දැන් නම් ඔය පත්තියන් වෙලා ඇත්තේ. අර කියනව නේද අම්මලා ඉක්මනට හුරු වෙනවා. නැතුව බැරුව යනවා. ඒ හුරු වෙන එක පත්තියන් වෙන එක. ජනශ්‍රුතිය කියනව නේද හැමදාම මිනිහගෙන් ගුටි කාපු ගෑණිට දවසක් හරි ගුටි කෑවේ නැත්තම් මෝල් ගහ ඇඟට පෙරලා ගන්නවා කියලා. ඒවා ඇත්තන්ට පත්තියන්. ඒවා හුරුයි. සද්ද නැතුව ඉන්නවනේ පින්නතුනේ කෙලලා ඇවිල්ලා කියවනකොට. ඇයි? හුරු වෙලා. මම මේ අම්මලාට තාත්තලාට කියන්නේ. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්මභාවය තුළ මේ සංසාරේ කවදනම් අය දරුවෝ හදන්නද? මේ සංසාරේ කවදා අය විවාහ වෙන්නද? සංසාරේ කවදා අය ප්‍රාර්ථනා කරන්නද? ප්‍රාර්ථනා කරන්න. අධිෂ්ඨාන කරන්න. ඉමිනා පුඤ්ඤ කම්මේන නේ මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තිය. අම්මා තාත්තා සහෝදරයෝ වාගේ කල්යාණ මිත්‍රයෝ සංසාරෙම ලැබෙන්න ඕන කියලා. එහෙම පතන්න පුළුවන්? පතනවද දැන් ඉන්න සහෝදරයෝ වගේ සහෝදරයෝ ලැබියන් කියලා? හතුරෙකුටවත් එපා කියයි. දැන් ඉන්න අම්මා තාත්තා සමහර දරුවෝ කියනවා පින්නතුනේ අම්මගේ තාත්තගේ ඉතින් හොඳකම් තමා දරුවන්ට අප්පිරියා වෙන්නේ. හාමුදුරුවනේ මේ වගේ අම්මා කෙනෙක් කවදාවත් ලැබෙන්න එපා. අප්පිරියා වෙලා. ඒක නම් පින්නතුනේ අම්මලාගේ භේද භින්නකම් වැඩි. මොනවාද භේද භින්නකම්? අර අම්මා තමන්ගේ ගෙදර ඉන්න දරුවන්ට මේක තේරෙනවා. දැන් හිතමුකෝ අම්මා අපි ගාව ඉන්නේ කියලා. අම්මට කන්න දෙන්නේ කවුද? අපි. බෙහෙත් දෙන්නේ අපි. අම්මා ගුණ කියන්නේ කාගේද? අර අවුරුද්දකට සැරයක් එනවනේ සීනි 250 කිරුටි පැකට් එකයි සරමයි චීත්තයි 60යි අරගෙන. ඒ දරුවන්ගේ ඒ දුවගේ ගුණ තමයි අම්මා කියන්නේ. මේ ගෙදර මේ කන්න දෙන ලේලිගේ ගතු කේලම් සේරම කාටද කියන්නේ? අර කන්න දෙකකට විතර සැරයක් එන උදවියට කියන. ජීවිතේ පුරුදු වෙන්න. ජරාවට ව්‍යාධියට පත් වෙන්න ඉන්න අපි. දරුවෙකුගේවත් හිතක් රිද්දන්න එපා. දරුවෙකුගේවත් පින්නතුනේ මනසට වේදනාවක් දෙන්න එපා. සමහර අම්මලා ඉන්නවා මේ අක්කගේ ළමයින්ගේ හොඳ කියනවා. ඔවුන් දැන් හිතෙන ඇති හාමුදුරුවනේ මගේ ළමයිගේ හොඳ කවදාවත් අපේ අම්මා කියන්නේ නෑ කියලා. අක්කගේ ළමයි ගෙදර ආපුහම එවුන් ගෙදර පෙරළුවත් අම්මා මී කන්. අපේ ළමයි අතින් පිගානක් වැටුනොත් එහෙම අම්මා දෙස් දෙවොල් පවා තියෙනවා. එහෙම අම්මලා වෙන්න එපා. අම්මලා ඉන්නේ ඇරියස් කවර කරන්න නෙමෙයි. එහෙම තියෙනවා නම් ඒවා ඉතින් ඔය වයසට යනකොට ඇති වෙන ගැටලු සහ ප්‍රශ්න. දරුවන්ට මං කියන්නේ ඒ වයසට වෛර කරන්න එපා.. ඒ වයසට අපවාද නගන්න එපා. ජීවිතේ මින් මතුවට කවදාවත් කියන්න එපා මට නම් එපා වෙලා තියෙන කියලා. ඇයි ඒ? පින්නතුනි මේ ආත්මෙ විතරයි ඕක තියෙන්නේ. මිනිස් වෙලා ඉපදුනේ පාරමිතා පුරන්න විතරයි. මිනිස් වෙලා ඉපදුනේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න. මේ ඝෝරෙන් එතෙර වෙන්න. කවදා වෙනකම් මේ දුක විඳින්න. අර බැස්සම වචනයක්වත් නැතුව. තිරිසන් ආත්මෙකවත් උපදී පින්නතුනි බැරි වෙලාවක්. වතුර ටිකක්වත් දී ගන්නෙ කොහොමද? ළමයින්ට පුරුදු කරන්න. බල්ලෙකුට පූසෙකුටවත් ගහන්න එපා පුතේ කියන එක. ළමයින්ට උගන්වන්න. සමහරු ඉන්නවා පින්නතුනි ඔය අර ගෙදර බල්ලට බත් දාලා පොළු තියාගෙන බලාගෙන ඉන්නව නේද? මොකේද? ගෙදර බල්ලට බත් දාලා කනුවට පොළු කෑලි හේත්තු කරලා තියෙන. අර පිට බල්ලෝ ඇවිල්ලා කයිද? පිට බල්ලෙක් ඇවිල්ලා කැවොත් ඒකට ගහනවා. එහෙම කරන්න එපා. මම අද එනකොට දැක්කා දැන් මේවා මේ සජීවී යන හින්දා ඇත්තොත් කරන්න දෙයක් නෑ. ඉතින් මම වාහනෙන් බැහැලා ගිහින් කියන්නේ. වාහනේ ඉන්නවා බල්ලා තියාගෙන. කඩේකින් ගිලන්පසක් වළඳනකොට මං වාහනේ අර පිට පාරේ ඉන්න පොඩි බල්ලෝ ඉන්නේ. එහෙම බල්ලොන්ගේ වෙනසක් නෑ. කෝකත් අය උන්ට බල්ලෝ කියලානේ කියන්නේ. මේ ඒ ගෑනු කෙනා ඒ අපේ අම්මා වීල් එක වාහනේ බැහැලා මේ ගල් අරගෙන ගහනවා පාරේ ඉන්න බල්ලොන්. ඇයි ඒ? කොල්ලට කෑ ගහලා කියන කොල්ල කඩේට කියලා ඉක්මනට එන්නලු මේක අවුස්සනවලු. කවුද? පාරේ ඉන්න බල්ලෝ තමයි බුරන්නේ. කාටද බුරන්නේ? අර වාහනේ ඉන්න බල්ලට. බල්ලෝ බුරන්නද කතා කරන්නේ? හරි කුලප්පු වෙන්නේ කවුද? අර අම්මට තමයි ගාය තියෙන්නේ මොකේද? අර බල්ලොන්ට ගහනවා ගල් කෑලි දාලා. මෙයා අවුස්සනවලු. මේ මිනිස්සුනේ පින්නතුනේ. තේරුම් ගන්න බෑනේ බල්ලෝ වෙලා ඉපදිලා ඉන්නේ මොකටද කියලා. අර මේ බෙදලා ඉන්නවද උදේට දැක්කහම මූණක් කටක් බලලා හිනා වෙන්නේ නැති මිනිස්සු. ඔයත්තන්ට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවායි කියලා. අපි රැකියාව කරන තැන, අපි රස්සාව කරන තැන ඕන තරම් ඉන්නවා පින්නතුනේ දැක්කහම මූණක් කටක් බලලා හිනා වෙන්නේ. ඔය ඒකට කියන්නේ මාන්නකාරකම කියලා. මාන්නකාරයෝ මොකුන් වෙලාද උපදින්නේ? කවුරු වෙලාද උපදින්නේ? මාන්නකාරයෝ උපදින්නේ පින්නතුනේ අතිමාන්නෝ කුකුරෝ. මාන්නකාරයෝ උපදින්නේ බල්ලෝ වෙලා. දැන් ඔය ඇත්තන්ට හිතාගත්ත හැකි අපේ ගමේ අහවලා බල්ලෙක් වෙලා උපදින්නේ කියලා. ඔය මේ පැති වල කුලමල තියනවද නෑ? නැතුව ඇති මං හිතන්නේ. නිලමේලා හොඳට මතක තියාගන්න ඕන. අනෙක පෙළෙන එක. මේ පැති වල නැතුව ඇති මං කියන්නේ බොහෝ පැති වල ඔය තියෙනවා ඒකයි. අනෙක පහත් කරන එක. අනෙක හෙලා දකින එක. වැඩිපුරම අනෙක පෙලන්නේ පහත් කරන්නේ බුරන්නේ කවුද? බල්ලෝ බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? එහෙම කතා බහ කරනවද? අර දැන් මං අද දැක්කනේ ඉතින් පාරේ වෙච්ච එක. දැක්ක ගමන් බුරනවා. ඒ හින්දා ඔය දැන් කරන්න යන්න එපා. ඒවට ඕන තරම් ආත්ම තියෙනවා. මේ ආත්මේ බොහොම වටිනා ගුණයක් මං වෙනත බණ කියන්න වෙලාවක් නෑ දැන් පැයයි. බොහොම කෙටි වෙලාවක් තියෙන. මේ ආත්මය තුල පුරුදු වෙන්න. මොන මට්ටමේ මොන තරාතිරමේ හිටියත් මේ බණේ මොක නෑ ඇහුවත් කමක් නෑ. මේ ටික හෙට ඉඳන් හදාගන්න. අර කවුරු හරි දැන් අපි හිතමු අපේ ගෙදර ආයතනයේ වැඩ කරන තැන ජීවිතේ පුරුදු වෙන්න අනේක හිනා වෙන්න කලින් හිනා වෙන්න. ඔක පුළුවන්. මොකද්ද පුරුදු වෙන්න ඕන? අර එහෙමයි කියලා දැන් තව ටිකකින් හිනා වෙන්න ගන්න ඒක දිගට පිස්සු කියලා හිතන්න එපා.. එහෙම හිනා වෙන්න එපා. ඇත්තටම බලලා විකාරයද කියලා. මනුස්සයෙක් දැක්කහම බොහොම ලෙන්ගතු හිනාවක් දක්වන්න. දැන් බලයි අවුරුදු ගාණක් මූණක් බලපු නැති මිනිස්සුත් එක්කත් එකපාරම හිනා වෙන්න යන්න එපා. ඒ මිනිස්සුන්ට විකාරය වගේ හැදෙනවනේ, මොකද මේ කවදාවත් නැතුව හිනා වෙන්නේ කියලා. බුදුවරු උගන්වන්නේ මම දැකලා තියෙනවා පින්නතුනේ, ඔය මළගෙවල් වල එහෙම ඉන්නකොට අපි බලාගෙන ඉන්නවා. උදේ වැඩට යනකොට අපිට කවුරු හරි ගුඩ් මෝර්නිං කියනකොටද අපිට අර පොඩි කික් එකක් තියෙන්නේ නේ. අපි කියනකොටද ඉස්සරලා අපි ඇතුළට යනකොටම අපිට කවුරු හරි කියනවා නම් නේ ආ කියලා කතා කරනවා නම් අර පොඩි සෙලිබ්‍රිටි ගතියක් එන්න. ඒක අපි කැමති නැද්ද ඕකට? ගෙදර ඉන්නකොටත් එහෙමයි. අපිත් එක්ක ගෙට ගොඩ වෙනකොටම කවුරු හරි කතා කරනවා නම් සමහර අම්මලා තාත්තලා ඉන්නවා ගෙට වෙන්නත් ගොඩ වෙන්නත් කලින් තෝ කොහෙද ගියේ කියලා අහන්න. නැද්ද? ජීවිතේට අහන්නේ නෑනේ පරක්කු වෙන්න හේතු. මේ අහන්නේ නැද්ද මොකද අඩේ පරක්කු කියලා? පුපුරනවා පරක්කු වුණා. ජීවිතේට හේතුවක් කාරණේ. ඒක වෙච්ච භාවයක් මිනිස්සු දන්නේ. ජීවිතේ පුරුදු වෙන්න. නිරන්තරයෙන් අනෙකා දිහා බොහොම ලෙන්ගතුව බලන්න. ඔහොම බලන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? ඇයි ඉතින් බලන්නේ නැත්තේ? උදේ පාන්දර දැක්ක ගමන් මූණත් එක්ක දෙක කරගෙන නැද්ද සමහර? ඔය අප්පිරියා වෙන්නේ නැද්ද උදේන් වැට්ට යන්න බස් එක නැග්ගහම? ඇයි ඉතින් කොන්දොස්තරගේ ගෙම්බර බලන්න එපා. දවසම තිත්ත වෙනවා. මේ අපේ රටේ සංස්කෘතිය හැටි. ළමයි බස් එකට නැග්ගහම කොච්චර පීඩාවෙන්ද ඉන්නේ? වෙන්නද ඔය සැමන් හට්ටි ගැහුවා වගේ උදේට බස්. අය සතුටක් ඉතුරු වෙයිද? කන්ඩ හිතෙන උදේ පාන්දර දැක්ක ගමන්. ගෙදර නැගිටපු තැන ඉඳන් මට ඇහෙනවා ඔය පල්ලෙහා ගෙදර. ඒ අම්මා බෙරියන් දෙනවා හතර පාරක් වා. කවද මේවා පුරුදු කරන්නද අපි? කල්ප ගාණක් දුක් විඳින්න වෙයි පින්නතුනේ තිරිසන් ලෝකෙක ඉපදුනොත් එහෙම ආය. තිරිසන් ලෝකෙක ඉපදුනොත් කල්ප ගාණක් අපහසුතාවයට පත් වෙන්න වෙයි. ඒ නිසා මේ අම්මලාට තාත්තලාට කියන අද ගෙදර ගිහිල්ලා නිදා ගන්න කලින් හැබැයි ඉතින් අර කෙලලා එනවා නම් කරන්න දෙයක් නෑ. අය මෛත්‍රී කරිය හැකිද? මේ පැති වල බොන්න නැති හින්දා ගැටලුවක් නෑ. බොන පැති වල ඔය ප්‍රශ්න ටිකත් අදටම තියෙනවා. ළමයි අම්මලා හරි කැමති දරුවොත් එක්ක බත් කන්න. කැමති නැද්ද? මතක් කරමු බලන්න ළමයි එක්ක බත් කාපු දවසක්. දරුවන්ට ඔය සෙනෙහබර දරුවෝ කාමරේ ජංගම දුරකථනය පරිශීලනය කර කර ඉන්නව නේද? ඉන්නකොට කියන්නකො දෙගමනකට වැඩියෙන් බත් කන්න කියලා. කියන්නේ නැද්ද? ඒ ගෙවල් වලට ආවේණික විදියට හිතා ගන්න ඕන. හොඳේ. අපේ ගෙදර දරුවා මෙහෙමයි මං අම්මේ මං කන්නම් කියලාද කියන්නේ? කියන්නේ නැද්ද අඩේ කන්නම් හිටු කියලා? ළමයි කියන්නේ. ඒ උන්ට බත් කන්න කිව්වම දෙමව්පියෝ කන්න එනවා. නිකමටවත් කියන්නකො ෆෝන් එක ඔබනවා වැඩි නැද්ද කියලා. අය ඔවා කියන්න දෙයක් නෑ මෙලහට කියලා අප්පිරියා වෙලා ඇත්තේ. ළමයිගේ හැසිරීම, ළමයිගේ ස්වභාවය. ඒ හින්දා ඔය ගෙවල් වල ඉතින් ඔහොම සම්බාධෝ අයං ග්‍රහවාසෝ. වෙන තරමක් සිද්ධ වෙන්නේ ගෙවල් වල අකුසල්. ගෙවල් වල ප්‍රශ්න. ඔය තාත්තලාට කියනවනේ තාත්තලාගෙන් අහනව නේද අම්මලා. මේ අහනව නේද කෑවද කියලා අහනව නේද? දැන් මේ පැති වල කොහොමද කියන්නේ එහෙම ආපුවම? සමහර තාත්තලා කෑවද කියලා අහනවා අනිත් පැත්තට අහනවා තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා. වචනයක් කතා කරන්න බෑ. සැනසීම නෑ. වෙනතුනේ හැම සමාජ ස්තරයකම මේ ගැටලු තියෙනවා, පවුල් ප්‍රශ්න. ඒ හින්දා එකටම පුරුදු වෙන්න. ජීවිතේ වචනයකින්වත් කිසි කෙනෙකුගේ හිතක් රිද්දන්න එපා. වචනයකින්වත් කාටවත් දුකක් දෙන්න එපා. මුළු ලෝකෙටම අද ඉඳන් මෛත්‍රී කරන්න. තරහකාරයන්ට වැඩි වැඩියෙන් මෛත්‍රී කරන්න. මෙහෙම කියනකොට ඔය ඇත්තෝ හිතයි හාමුදුරුවනේ එහෙම නේ අපූර්වට කියනවා. එහෙම තරහක් නෑ, ඒ වුණාට යන්න එන්නේ කතා බහ කරන්නේ නෑ කියලා. කතා කරන්නේ නැතුව ඉන්න. ඇසවන. ශාන්ත භාවය. මැරෙන්න මැරෙන්න. තරහ පින්නතුනේ ලබන ආත්මෙට අරන් ගියොත් ප්‍රේත ලෝකෙ කොච්චර දුක් විඳින්න වෙයිද? තිරිසන් ලෝකෙ කොච්චර දුක් විඳින්න වෙයිද? කොච්චර අපාගත වෙන්න වෙයිද? එතකොට අපිට හිතෙනවා කල්ප ගානකින් ලැබපු මනුෂ්‍යාත්ම භාවය නිකන් නිষ্කාරණේ මගේ නාස්ති වුණා. ඒ හින්දා කරුණාව ප්‍රගුණ කරන්න. මම මේක ගැන හොඳ බණක් තෙරණේ කට්ටිය පුළුවන් නම් වෙලාවක් තිබ්බොත් අහන්න. සතියෙන්ට මේ මොකක් හරි යනවා. නමුත් මම මේ ජරාව ව්‍යාධියට අපිව නැති කරන්න පුළුවන් විදිය ගැන සහ ඒකට මුහුණ දෙන්න ඕන විදිය ගැන. අන්තිමේට පිනතුනේ භේද භින්නකම් වෛරක්කාරකම් සියල්ල පිරිමහලා පිරිමහලා ගිහිල්ලා කසාද බැඳලා දරුවෝ හදලා අපි ජීවිතේ තනි වෙන දවසක් එනවනේ. එහෙම දන්නේ නැත්නම් ඔය වයසක අම්මගෙන් තාත්තගෙන් අහන්නකො. තනි වෙන එක කොච්චරද? විදේශගත දරුවෝ ඕන තරම් කියනවා. හාමුදුරුවනේ අම්මට බණක් කියන්න ඕන තාත්තට බණක් කියන්න ඕන ඇයි ඒ? මිනිස්සු අප්‍රමාණ විදිහට දැන් ඔය සමහරු හිතනව නේද රට ගිහින් ඉන්නකොට අය උන්ට සල්ලි තියෙනවා කියලා. දැන් මෙහෙත් කියනවා ඇති මේ ජපානේනේ ඉන්නේ. අත දිග ඇරලා වියදම් කෙරිය හැකිනේ කියලා. ඒ විඳින දුක, ඒ විඳින පීඩනය, සහෝදරයෙක් ඉන්නවා, අම්මෙක් තාත්තෙක් ඉන්නවා. ඒ හින්දා විදේශගත වෙලා ඉන්න උදවිය විඳින තරම් දුකක්, මානසික පීඩනයක් වෙන කොහෙද? ඔය මල් ගහක් ගාව ෆොටෝ එකක් ගහලා දැම්මම මිනිස්සු හිතන්නේ ආ සතුටින් ඉන්නවා කියලා. මාස ගානකට පස්සේ නිවාඩුවක් හම්බෙලා තියෙනවා. බොහොම කරුණාවෙන් දේශනා කරන්න පින්නතුනේ, කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුළ වචනයකින්වත් අනෙකාගේ හිත රිද්දන්න එපා. මම මේ දරුවන්ට කියන්නේ, මම මේ දෙමව්පියන්ට කියන්නේ. මේක හදාගන්න පුළුවන් තැන තමයි අපේ ගෙදර. ගෙදර මේක හදාගන්න හෙට ඉඳන් ගෙවල් වල කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. හෙට ඉඳන් ගෙවල් වල කිසි කෙනෙකුට කුණු හරපයක්වත් කියන්න එපා. අම්මා තාත්තා ගෙදර ඉන්නවා නම් කකුල් දෙක අල්ලලා උදේටයි හවසටයි වඳින්න. දැන් මම මෙතන ඉන්න තරුණ මහත්වරුන්ගෙන් අහන්න. කවද්ද අන්තිමේට තාත්තගේ සරම ෂර්ට් එක හේදුවේ? කවද්ද අන්තිමේට තාත්තගේ කොට්ට උරේ හේදුවේ? කවද්ද අන්තිමේට තාත්තගේ බෙඩ් ෂීට් එක හෝදලා දුන්නේ? මේ ගෙවල් වල කරන්න පුළුවන් දේවල්. ඒවා නැතුව කිසි දෙයක් කරන්න නැතුව මේ පැතිවල ඔය ඉඩකඩම් ප්‍රශ්න තියෙනවද නැතුව ඇති මං හිතන්නේ. නෑ ඔය සහෝදරයෝ මරා ගන්න එව්වා ගැන මං කියන්නේ. දැන් කල්පනා කරන්න මගේ පවුලේ අපෙත් මෙහෙම මරා ගන්නවද කියලා. එහෙම භේද භින්නකම් ඇති වෙනවා මොනාටද? දැන් බල්ලෙකුට බල්ලෝ තුන් දෙනෙකුට එක බත් ගොඩක් දාපුවහම මොකද වෙන්නේ? එහෙම මේක මගේ කොටස කියලා අරගෙන කනවද? බල්ලොන්ගේ ගතිය තමයි එක කොටට කොටා ගන්න එක. මම මේ ඇත්තන්ට බල්ලෝ කියනව නෙමෙයි හොඳේ. අර ඉතින් අම්මගේ තාත්තගේ ඉඩම් වලට පොර කනවනම් සලකන නොසලකන එක තීරණය වෙන්නේ මොකක් මතද? අපූර්වට කියනවා අයියාගේ ළමයි බලන්න ගියාම මගේ ළමයි හම්බුණාටවත් ආවේ නෑ කියලා.. ඒ හින්දා සලකන්නේ නෑ. මෙතන ඉන්න කාටවත් මතකද අවුරුදු 5ට කලින් අම්මයි තාත්තයි අපි හදපු හැටි? ඔය පූජා නම් දොඩවන්නේ අවුරුදු 15න් 20න් මෙහා එව්වා. පොඩි කාලේ මං දැක්කා පින්නතුනේ අර රෝහලක තාත්තා කෙනෙක්. මං කියලා තියෙනවා මේක පහුගිය කාලේ. මගේ ජීවිතේට අම්මා තාත්තා ගැන හොඳට දැනෙච්ච විදිය. අර පොඩි උන්ගේ හොටු සූරන්නේ කොහොමද? පොඩි කාලේ. මේ කොල්ලොන්ට මේවා කරන්න පුළුවන්. කොල්ලොත් තාත්තලා වුණාම කරන්න පුළුවන්. අම්මා නාන කාමරයට ගියා රෙදි කෑලි ටික හෝදන්න. තාත්තා කොල්ලෙක් පොඩි එකා දෝතට අරන් හිටියේ. මං දැක්කා පොඩි එකාගේ නහයට කට තියලා හොටු සේරම අදිනවා පින්නතුනේ. එහෙම නෙමෙයිද? ඕක කරන්න පුළුවන් කාටද? මේ ලෝකෙ දෙන්නයි ඉන්නේ. අම්මයි තාත්තයි විතරයි. වෙන කවුද ඉන්නේ? කියමු බලන්න. එහෙම කරපු අම්මට තාත්තට අපි කරන විදිය. කියන්නේ මොනවද? ගතු කියනවලු, කේලම් කියනවලු, අපිට ආශිර්වාද කරන්නේ නෑලු, දියුණු වෙනවට කැමති නෑලු, වරදිනවට කැමතිලු. අර කරපුව මතක නෑනේ. බුදුවරු ලෝකෙට පහළ වෙලා මගුල් බණ කියන්නත් කලින් පෙන්නුවේ මොනවාද? කෙලෙහි ගුණ සලකන එක. ජීවිතේ පුරුදු වෙන්න. මේ මනස කවදාවත් උන්නතුනේ අම්මගේ තාත්තගේ හිත ගත නම් රිද්දන්න එපා. දරුවන්ට කියන්නේ අම්මයි තාත්තයි එක්ක ගෙදර රෑට බත් ටික කන්න. අම්මා තාත්තා එක්ක බත් ටික කන්න තියෙන වෙලාව එක එක අය අරක්කු බොන්න යන්න දාගන්න එපා. ඔය සමහර තාත්තලා ඉන්නවා වැඩ ඇරිලා එනවත් එකයි. දැන් කල්පනා කරන්න ඕන හොඳේ අපේ ගෙවල් වලත් මෙහෙමද කියලා. එනවත් එකයි නා ගන්නවත් එකයි ඇඳුමක් දා ගන්නවා යනවා ඒ තුන හතරම එකයි. ඇයි කියලා අහනකොට ඔය කාගේ හරි මොකක් හරි ඉතින් ඔය මොකක් හරි කාගේ හරි වැඩ. ජීවිතේ හරි කැමති මේ ලෙයින් මසින් ජාතක කරපු දරුවොත් එක්ක බත් ටිකක් කාලා බුදිය ගන්න තියෙන වෙලාව ඔය ජීවිතේ ඔය ඇත්තෝ කියන ආතල් වලට කාලය යොමු කරන්න එපා. ඇයි ඒ? මොකක් හරි වුණාම කවුද ඉන්නේ? අම්මයි තාත්තයි බිරිඳයි විතරයි. මම ඔය මට සාමාන්‍යයෙන් ඔය පොලිසි වල ඔය OIC මහත්තුරු නිරන්තර අපේ නම් කියනවා හාමුදුරුවනේ මේවා තමා තියෙන ප්‍රශ්න. මම මේ බණක් කියලා කොහෙද වැලිකන්දේ පහුගිය දවස්වල වැලිකන්දේ ඒ පොලිස් ස්ථානාධිපතිතුමා කියනවා හාමුදුරුවනේ හරියටම හරි. අර පොලිස් ඇප දෙනවනේ නේ. මොකක් හරි වුණාම අරන් ගියම පොලිසියෙන් ඇප දෙන්න පුළුවන්. පොලිස් ඇප දෙන්න එන තරමක් එන්නේ කවුද? එක්කෝ අම්මා, එක්කෝ තාත්තා, එක්කෝ බිරිඳ. කවුද මේ කියන්නේ? පොලිසියෙන් කියන්නේ. අපි හැන්දෑවට හැමදාම කරන්නේ මොකක්ද? මහ දෙයක් ඕනේ. එකට ඉඳගෙන බත් කන්න පුරුදු වෙන්නකො මැරෙන්න කලින් අම්මයි තාත්තයි දරුවෝයි. මාසෙකට සැරයක් තියෙන දානෙ ටික අම්මයි තාත්තයි දරුවෝයි පන්සලට අරගෙන යන්න. කවුද කරන්න ඕන? වෙන මොනාගෙන්ද මේවා හදාගන්නේ කියන්නකො බලන්න. නිවන් දකින්න මිනිස්සු තුළ ආදරයක් තියෙන්න ඕන, හොඳ සමගියක්, හොඳ බැඳීමක් තියෙන්න ඕන. ඒක ලෝකයත් එක්ක තියෙන්න කලින් ඒක ගෙදරත් එක්ක තියෙන්න ඕන. බුදුවරුන්ගේ විශිෂ්ට දේශනාවක් තමයි ඔය මේවා ඉතින් පින්නතුනේ කියනවා වගේම ඔය ඇත්තෝ මේ හෙට ඉඳන්වත් බලන්න මේ විදිහට හැසිරෙන්න. හෙට ඉඳන්වත් බලන්න මේ විදිහට කටයුතු කරන්න. මොකද මට ආයෙ බණක් කියනවා නම් කොයි කාලේ වගේ දින ඇද්ද? ඔය දැන් මේ දවස්වල කට්ටිය ඉල්ලන්නේ 2027 මාර්තු මාසේ දින. 2027 මාර්තු වෙනකනුත් ඇවිල්ලා මිනිස්සු දින ගන්නවා. මං අහනවා ඉතින් කවුද කියන්නේ? හෙට යන් උදේ පන්සල 6 වෙනකොට 25ක් විතර වට්ටි උස්සගෙන ඉන්න. මං බණකට ගිහින් ඇවිල්ලා තව සැතපිලා මිනිස්සු.. අහනකොට තිස්ස මහාරාමේ. මං ඇයි කියන්නේ නැතුව ආවේ? නෑ මේ හිතුණලු ඊයේ රෑ ඒකයිලු ආවේ. බලාගෙන ආපු එකේ දිනයක් දෙන්නලු. එහෙම ආවම අපිට පුළුවන් ද නොදී යවන්න. ලියා ගන්න කියනවා 2027 පෙබරවාරි 10 වෙනි සෙනසුරාදාට. එහෙම කියපුවම මිනිස්සු මොකද්ද අහන්නේ? ඉන් මෙහා එකක්වත් නැද්ද කියලා අහනවා. නෑ කියපුවහම මොකක්වත් කරන්න බැරිද කියලා අහනවා. ඒත් බෑ කියපුවහම කැන්සල් වෙන්නේ නැද්ද කියලා අහනවා. අංජනමත් තියාගෙන ඉන්න ඕන වෙන දේවල් බලන්න. පින්නතුනි, ඒවා මේ දුක් වෙන්න ඕන කාරණා. මම හරි සතුටුයි. හේතුව අද තමා මේ බණ දෙකක් කියන දවස. නැත්තම් බණ හතරක් අනිවාර්යෙන් කියනවා. කියවෙන පටිගත කිරීම් දෙකක් විතර සිද්ධ වෙනවා. මේ හැම එකකම ව්‍යායාමය මොකක්ද? උත්සාහය. පුරුදු වෙන්න හෙට ඉඳන්. අපි අපිට වෙනවට අකමැති දේවල් අනුන්ට කරන්න එපා. පැහැදිලිද මං කියන එක? අපි කැමතිද කවුරුත් අපි ගැන කේලම් කියනවට? එහෙනම් ඉතින් කේලම් නොකිය ඉන්න අනුන් ගැන. මිනිස්සු හරියට කේලම් කියනවා. හරියට ගතු කියන. මේ පැති වල එහෙම නැතුව ඇති, මං කියන්නේ බොහෝ පැති වල එහෙම හදන පද. මේ පැති වලත් ඉන්නවද අර පොඩ්ඩ බැරි වෙච්ච ගමන් 119 ගහන මිනිස්සු? ඔය ඇත්තන්ට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවල් ආවායි කියලා. ගම්මාන පිටින් ගිනි තියනවා. ජීවිතේට අනුන්ගේ දේවල් වලට ඇඟිලි හරි රුචි පින්නතුනි අපි අනුන්ගේ දේවල් වලට. අපි හරියට කලබල වෙනවා, අපි හරියට කුලප්පු වෙනවා අනුන්ගේ දේවල් වලට. අපි කවදාවත් අපේ වැරද්දට කලබල වෙන්නේ නෑ. අපි ඉක්මන් වෙන්නේ පින්නතුනි අනුන්ගේ වැරද්දට. අපි කේන්ති ගන්නෙ අනුන් කරන වැරදි වලට. අපි බනින්නේ අනුන්ගේ වැරදි වලට. අපි කවදාවත් අපේ වැරද්දට අපිට දෝෂාරෝපණය කරගන්නවද? කවදාවත් එහෙම වෙන්නේ නෑ. ඒ නිසා බොහොම කරුණාවෙන් බොහොම ඕනෑකමින් කියන්න හෙට ඉඳන් කිසි කෙනෙකුගේ හිතක්වත් රිද්දන්න එපා. කිසි කෙනෙකුගේ පෙලන්න එපා. වෛර කරන්න එපා. කිසි කෙනෙක් අපහසුතාවයට පත් කරන්න එපා. අර කේන්ති ගන්න එපා හෙට ඉඳන්. මනුස්සයෙක් මූණට බැන්නත් ඔළුව පාත් කරගෙන යන්න මම මේ අපේ තරුණ උදවියට කියන්නේ. මූණට බැන්නත් මොකද කරන්න ඕන? ඒ දැන් ඉන්න පැටවුන්ට මොකවත් කියන්න බෑනේ. දිඩීරියන් ගාලා අනිත් පැත්තෙන් හෙල්මට් එකෙන් ගහනවා. ඔය පහුගිය දවස්වල දන්සල් මං හිතන්නේ ගිහිල්ලා ඇති. මම කියලා තියෙනවා අපේ රියදුරු මහත්තයාට නවත්තන්න ඇයි? අරුන් කොඩියෙන් වී ස්ක්‍රීන් එකට ගහයි කියලා හිතෙනවා. බය බෑ එච්චරට. නැවැත්තුවේ නැත්තම් එහෙම රවලා බලනවනේ පින්නතුනේ. ඇයි ඒ? ඒ තරුණයෝ හරි එහෙම වෙන්න එපා. මං තරුණ මහත්වරුන්ට කියන්නේ. උදේට ලෝකයක් වෙනස් කරපු බණ පදයක් තමයි පැන් පූජා කරන එක. කොච්චරද කියනවා නම් ඔය නේ දැන් මේ කාලේ තරුණයෝ මාව ටැටු වලට කොටාගෙන ඉන්න ඇඟේ මගේ ෆොටෝ. එච්චරටම ප්‍රතිඵල කොච්චරද කියනවා නම් පින්නතුනේ සමහර අම්මලා කියනවා හාමුදුරුවනේ කොල්ලට වෙච්ච දේ හිතා ගන්න බෑලු. ඇයි ඒ? උදේට කොල්ලෝ නැගිටලා බුදුහාමුදුරුවන්ට පැන් පූජා කරනවා. කවුද කරන්නේ? කොල්ලෝ. තරුණ මහත්තුරු. එනිසා මම මේ සත්පුරුෂ තරුණයන්ට කියන්නේ උදේට ගෙදර බුදුහාමුදුරුවන්ට පැන් ටික තියන්න. අම්මා ඉව්වට පස්සේ දානෙ ටික තියන්න. අම්මලා මොකද කරන්න ඕන? පැන් වීදුරු හෝදලා දෙන්න පුතාට මොකේටද? බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. ඔක බැරිකමද නොකරනකමද? ඒ හින්දා ඔය උදේ 9 10 වෙනකන් නිදා ගන්න එපා. අවුරුදු 20 30 අතර කරගන්න තියෙන බොහොම ටික දෙයයි. ඔය රස්තියාදුකාර ජීවිතය නවත්තන්න. උදේම නැගිටින්න. හොඳට මහන්සි වෙන්න. එකක් මත නවතින්න එපා. එකක් මත. ඔය තරුණ කාලේ ඇති වෙන බරපතල ගැටලුවක් නේ ප්‍රේමය කියලා කියන්නේ. දන්නවද අර කොල්ලෙක් ගිහිල්ලා තාත්තා කෙනෙකුට කියනවා කසාද බඳින්න ඕන කියලා. තාත්තා කියනවා බන්දන්න කියලා තාත්තගේ කුඹුර පෙන්නලා කියනවා මේක කොටපන්. දවස් දෙකට තුනට කොටලා ඇවිල්ලා මොකද කියන්නේ? හරි කියනවා. ඉහපන්. ඉස්සොත් බන්දන්න. කපලා ගෙට ගන්නකම්ම බැන්දුවද? දැන් කොල්ලොන්ට මොනවාද තියෙන්නේ බඳින්න? අම්මලා නෙමෙයිද සේරම කරන්න ඕන? 20 පැනපු ගමන් අම්මගේ තාත්තගේ ඔළුවේ කැරකෙන්නේ මොනවාද? දුවට දෑවැදි හදන්නයි පුතා බන්දන්නයි. බැඳපු ගමන් ළමයි නලවන්න. එවුන් ලොකු වෙච්ච ගමන් අර රේඩියෝ කට්ටක් අරගෙන ඇඳට ගිහිල්ලා බණ අහනවා. ඔච්චර. ඕකද ජීවිතේ? අම්මගේ තාත්තගේ දේවල් මත වවාගෙන කන්ඩ බලාගෙන ඉන්න එපා. අම්මගේ තාත්තගේ දේවල් වලට පොර කන්න එපා. බොහොම උත්සාහයෙන්, බොහොම වීරියෙන් සමාජය තුල අපිට කකුලෙන් අදිනවා වැඩි, පස්සෙන් අදිනවා වැඩි, හෙලනවා, පෙලනවා, හෙලා දකින්නවා වැඩි. වෙනතනම බණ නවත්තනවා දැන් පැය එකහමාරයි. ඒ හින්දා හරි පරිස්සමට ඉන්න. පන්සලට යන්න බෝ මලු අමදින්න. චෛත්‍ය මලු අමදින්න. අම්මගේ තාත්තගේ කටයුතු ටික හොඳට කරන්න. ගෙවල් වල මගේ අම්මේ මගේ තාත්තේ කියලා ගෙවල් වල කතා කරන්න කොහොමද කතා කරන්න ඕන? කියන්න මගේ අම්මේ මගේ තාත්තේ දෙමව්පියෝ කොහොමද කියන්නේ? මගේ දුවේ මගේ පුතේ කියලා කියන්න. මේවා කියලා හොඳට පුරුදු වෙන්න. එතකොට තමයි ගෙවල් වල තෘප්තිය පවතින්නේ. මං අපේ තාත්තලාටත් කියනවා. ඉතින් බොන එක එහෙම ටිකක් අඩු කරන්න. ගෙවල් වලනේ මේ වෙනකොට අපේ ගෙදර පුටු කීයක් කඩලා තියෙනවද කියලා නිකන් ඉන්න ගමන් හිතන්න බලන්න. කොච්චර පොළොවේ ගහලා ඇද්ද? එහෙම සැකයක් වගේ තියෙනවා නම් හෙට උදේට නැගිටලා පොල් සම්බෝලයක් විතරක් හදන්න. හදලා ඕකට හොඳ ලුණු තලියක් කෙලින්න. කෑමට මේසෙට තියන්න ඕක. පොළොවේ ගහන්න නැද්ද මඩක්කුත් එක? කේන්ති ගන්න නැද්ද? ගෙදර ඉන්නකොට පුරුදු වෙන්න ඕන ගුණයක් තමයි අනෙකගේ හොඳ කියන්න, අනෙක අගය කරන්න, අනෙක ධෛර්යමත් කරන්න. මේ අම්මලා අවුරුදු ගාණක් බත් නම්බනවා තාත්තලා හොඳ දෙයක් කියලා තියෙනවද? කොහොමද කෙස් ගහක් එහෙම තිබ්බොත් එහෙම බත් එකේ? මේ ළමයි එවුන්ට මතක නෑනේ මේ කිරි බීපු අම්මගේ කෙස් ගහක් කියලා. සමහරක් ළමයිට වමන යන්න එනවලු. ඇයි? අර තන පුඩුවට ගහලා ලේ ටික උරා බීපු ළමයි. ලොකු වුණාම මොකද කියන්නේ? මේ පැති වල එහෙම නැතුව ඇති, මං කියන්නේ බොහෝ පැති වල එහෙමයි. මිනිස්සු ගෙවල් වල අඬ දබර වෙන්න, ප්‍රශ්න ඇති කරගන්න කිසිම දෙයක් තියන්න එපා. ගෙදර හරි හොඳට ඉන්න. අවසාන අවවාදය පින්නතුනි, පවුල පන්සල වගේ තියාගන්න. අම්මගේ තාත්තගේ බැඳීම තියෙන්න ඕනේ. අම්මගේ තාත්තගේ ආදරය තියෙන්න ඕනේ. සබ්බ පාපස්සාකරණ, එකදු අකුසලයක්වත් කරන්න එපා. කුසලස්ස උපසම්පදා, කුසල් පමණක් වැඩි දියුණු කරන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය, ධෛර්යය ලැබෙන්න ඕන. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. මට මගේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ. මතකද අර සුනාමිය වුණේ මොන අවුරුද්දේද? අවුරුදු 21කට කලින්, දැන් 2004 දෙසැම්බර් වල. කොච්චරනම් දැක්කද රේල් පීලි අකුරල කහව පෑරලි එල් අකුරට නැමිලා තිබ්බ. කොන්ක්‍රීට් බිල්ඩින් ගලවගෙන ගියේ නැද්ද? තින්ත පතුරක් ගැලවෙච්ච එක බුදු පිළිමයක් තිබ්බද? ගාල්ලේ බුදු පිළිමේ කී දෙනෙක් එල්ලිලා හිටියද? කවුද? අපේ බුදුහාමුදුරුවෝ. මම මේ තරුණ උදවියට කියන්නේ අපේ ශාස්තෘවරයා එහෙමයි. උන්වහන්සේ වැළඳ ගන්න හොඳට බුද්ධවත කරන්න. හොඳට බුද්ධවත කරන්න.. බුදුහාමුදුරුවන්ගේ ගුණය. උන්වහන්සේ අසංකේය වූ කල්ප ලක්ෂයක් පාරමිතා පුරලා පුරලා පින්නතුනේ මහා රාජ්‍ය දන් දීලා අඹ දරුවෝ දන් දීලා කවුරු වෙනුවෙන්ද අපේ බුදුහාමුදුරුවෝ කැපකිරීම කරේ? අපි වෙනුවෙන්. සක්විති රජ වෙන්න තියාගෙන දීපංකර පාද මූලයේ සසර ගමන ඉවර කරන්නට තියාගෙන. එනිසා බුදුහාමුදුරුවෝ ගැන හොඳ ගෞරවයක් තියෙන්න ඕනේ. මම මේ දරුවන්ට සේරටම, දරුවෝ දැන් ගොඩක් හොඳයි. සමහර අම්මලා කියනවා හාමුදුරුවනේ කොල්ලට අවුරුදු 15යි හාමුදුරුවන්ගේ බණ දැම්මේ නැත්තම් ඌට නින්ද යන්නේ නෑ කියලා. අවුරුදු 5 පොඩි උන් බණ අහන්නේ මොනවා තේරෙනවටද මන්ද? මට අම්මා කෙනෙක් වීඩියෝ කෑල්ලක් එවලා තියෙනවා. මේ පොඩි එකී හොඳට නිදි. අර බණ දාගෙන තමා නිදාගන්නේ. සංසාර පුරුද්ද ඉස්මතු වෙනවා. කොච්චර බණ අහලා ඇද්ද සංසාරේ? බණ අහන එකේ වටිනාකම කියලා මං බණ නවත්තන්න. ධර්මයේ රසයට සබ්බ රසං ධම්ම රසං ජිනාතිනි, ධර්ම රසයට එහා දෙයක් නෑ. ධර්ම රසයට ඒක රසයක් කොටගෙන කර්ණ රසායන ඉස්මතු වෙලා දැනුණහම ගල් ගුහාවක ලංකාවේ හාමුදුරු කෙනෙක් පාලියෙන් සතර සතිපට්ඨානය කියනකොට ගුහාවේ හිටපු වවුල්ලු 500ක් ඊළඟ ආත්මේ කොහෙද ඉපදුනේ? මිනිස්සු වෙලා. මොකේ රසයද? කියන එක තේරිලා නෑ. ධර්මයේ රසය. මොකක්ද දැනෙන්න ඕනේ? බණ අහනකොට සින්දුවක් අහනවා වගේ දහන්. ආ නෑ. ඔළුවේ තියෙනව නේද මොකද්ද? නොතේරුණා මේ අහන්නේ බණ. ඔය සිතුවිල්ල හරි වැදගත්. මනෝ පුබ්බංගමා ධම්මා. මනසයි ප්‍රමුඛ වෙන්න ඕනේ, මූලික වෙන්න ඕනේ. කවදාවත් වරදින එකක් නෑ. බුද්ධ වද්ද කරන්. කවදාවත් අකුසල සිතුවිලි පහළ වෙන එකක් නෑ. බුද්ධ වද්ද කරන්. කවදාවත් ජීවිතේ කිරි ඉතුරුවා වාගේ හරියයි. ඒ නිසා හොඳ අපූර්වට සත්පුරුෂ විදිහට මේ කියපු විදිහට ජීවත් වෙන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය, ධෛර්යය මේ අම්මලාට තාත්තලාට දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් සූවිසි අනන්ත බුදු ගුණයේ බලයෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මේ උතුම් වූ පින්කමට මූලිකත්වයේ වෙච්ච මේ කලනි සැලෝන් හිමිකාරණියගේ සහෝදරයා වන ඒ දැනට ජපානයේ ජීවත් වන ඉසුරු සම්පත් මහතාගේ නයෝ. ඉතින් මේ තව කාරණයක් කියන්නම්. මට හරියට කෝල් ගන්නවනේ. එක අම්මා කෙනෙක් කියලා තියෙනවා බොරුවනේ කරන්නේ හාමුදුරුවනේ, තප්පර දෙකක් නැති වෙන්න හේතුවක් නෑනේ ඕක ආන්සර් කරන්න කියලා. ඉතින් මේ මැසේජ් 4000ක් විතර තියෙනවා රිප්ලයි කරන්න. දවසට 10 ගානේ රිප්ලයි කරොත් ඔය ටිකට මට දවස් කීයක් යනවද? දවස් 400ක් යනවා. 2035ට වගේ දින දෙන්න පුළුවන්. ඒ හින්දා මේ එහෙම අමනාපයක් වැරද්දක් හිතන්න එපා. එහෙම මගේ ලොකුකම කියලා එහෙම කවුරුත් මගේ එහෙම ලොකුකමක් නෑ. නමුත් මේ උදේ 5ට විතර ෆෝන් එක ඔන් කරපුවාම රෑ 10 විතර වෙනකම් පින්නතුනේ එක දිගට මොකද වෙන්නේ? හා ඒකේ තප්පර 30ක් නෑ කෝල් එකක් එන්නේ නෑ කියලා කියන. එකට එක දිගට කෝල් එනවා. ඒවා අතරින් 10ක් විතර මං ආන්සර් කරනවා. ඒ 10 දෙනා හම්බුනහමත් කතා කරන පළවෙනි තප්පර 30 මොනවාද කියන්නේ? හාමුදුරුවනේ ගොඩක් කල් ඉඳන් කෝල් ගන්නේ ඇයි ෆෝන් ආන්සර් කරන්නේ නැත්තේ කියලා මගෙන් අහනවා. එතකොට මං ෆෝන් එක තියනවා. ආන්සර් කරේ ඒවට උත්තර දෙන්න නෙමෙයි. වෛරයකට ද්වේෂයකට එහෙම කරන්නේ නෑ කවදාවත්. කරන්නම බැරි තැන කරන්න. ඒ නිසා හරි අඩුවෙන් ජංගම දුරකථන මං පාවිච්චි කරන්නේ. මොකද මගේ ජීවිතේ වැඩිපුරම කරන්නේ මං කතා කරන එකනේ. පන්සලට ගියත් වැඩිපුරම මොකද කරන්නේ? කතා කරන එක. මේ වෙනකොට මේ කටින් සුවපත් වේවා කියලා කී පාරක් කියලා ඇති. ලක්ෂ වාරයකට වැඩියෙන් කියලා ඇති. ඒ වගේම මේ සුවපත් වෙලා තියෙනවා. ඉතින් මේ සම්පත් මහත්තයාගේ ආදරණීය බිරිඳ. එතුමියත් හරි භාග්‍යවන්තයි, හරි වාසනාවන්තයි. නේ අපි වැඩම කරවාගෙන ඇවිල්ලා කට්ටියට බණක් කියවන්න. උපන් දිනේ ඉඳලා තියෙන්නේ. ඉතින් ඔන්න අපේ තාත්තලාට කරනවා නම් වැඩ මොනවාද? මේ බිරිඳගේ උපන් දිනයට මෙතෙන්ට ඇවිල්ලා බෝධි පූජාවක් තියන්. අපේ අම්මලා යන ගමන් අහන්න අද මගේ උපන් දිනේ මතකයිද කියලා. අහලා බලලා කියන්න ඕන හොඳේ. අම්මලත් එහෙම කරන්න. තාත්තගේ උපන් දිනයට නේ අපේ තරුණ තරුණියොත් එහෙම කරන්න. ඔය උපන් දිනය කියනකොට මතක් වෙච්ච හින්දා මම මේ කියන්නේ, මං ඔය දිල්ලි විශ්වවිද්‍යාලේ ඉන්නකොට මම ඒ කාමරේ හිටියේ පින්නතුනි මේ ලාઓස්සේ තරුණයෙක්. උදේ බලනකොට ෆෝන් එක කුඩු කරලා. මං මොකද මේ? මනුස්සයාගේ උපන් දිනේ එදා. බලනකොට මේ යාළු වෙලා ඉන්න ගෑනු ළමයා ලාઓස් වල ඉන්නේ මේ විශ් කරලා නෑ. 12ට සුබ පතලා නෑ. මං කිව්වා කො ගන්නවා ෆෝන් එක මම එක් කියලා අරගෙන බලනවා ඉන්දියාවේ වෙලාව කීයද? ලාઓස් වෙලාව කීයද? ඔළුවේ අත ගහගත්තා. මොකද දැන් ටයිම් ආව හරි ගානට. දැන් කොහොමද ගෑනු ළමයා තමුසෙට සුබ පතන්නේ? බලන්න. උපන්දිනයේ දවස කෙල්ලොන්ට කොල්ලොන්ට තියෙන ලෙඩ. ඒවට නම් බෙහෙත් ගන්න තරමට වටිනවා කසාද බඳිනවට වඩා. ඒ කියන්නේ නිකන් මොකටද පවුල් අනාථ වෙන්නේ? රෑ 12ට සුබ පැතුවේ නැත්තම් කුණු හarpෙන් බයිනවා. මම ඔය ඒ ලෙවල් කරන කාලේ මට අත්දැකීම් මං කියන්නේ අපිත් එක්ක ළමයි ඉන්නවා. මූ ඩවුල් කොල්ලෝ ඇයි කියලා අහනවා. 12ට සුබ පතලා නෑ. මං නම් කියනවා ඉතින් ඕක ලෙඩක් කියලා. ඒවා රෝග හොඳේ. ඒවා මේ ප්‍රශ්න නෙමෙයි, ඒවා මානසික වෛද්‍යවරු හම්බෙලා ඒවට වෙනම ප්‍රතිකාර තියෙනවා. ඒවා ලෙඩ තියාගන්න එපා. බොහොම කාට හරි මොකක් හරි අමතක වුණොත් එහෙම අනවශ්‍ය විදිහට කුලප්පු වෙන්න එපා. හිතන්න ඒක අමතක. කාටද අමතක නොවෙන්නේ? කාටද වරදින්නේ? කාටද බැරි වෙන්නේ? කාටද අතපසු වීම වෙන්නේ? ඕනතරම් බැරි වීම, අමතක වීම, අතපසු වීම, මගහැරීම් සිද්ධ වෙන්න පුළුවන්. ඒවා දිහා උපේක්ෂාවෙන් බලන් නිරන්තරයෙන් කුසලයේ හැසිරෙන්නනේ පතිරූප දේශ වාසෝච ඉන්න පුළුවන් සුදුසු ප්‍රදේශයේ අනවශ්‍ය පුද්ගලයෝ පීඩාකාරී දේවල්, වදකාරී දේවල්, අසහනකාරී දේවල්, නොගැලපෙන දේවල් මොකද කරන්න ඕන? අයින් කරලා දාන්න. තියාගෙන ඉන්න එපා.